පහුගිය සති කිහිපයකට කලින් ඉන්දියාවේ පස්මහා ගොඩනැගිල්ලක් නිවාසයක් කඩාගෙන වැටුණා. ඒ ඇල තියෙන ඩිරෙක්ෂන් එකට. අපි ඒකට හේතුව අද කතා කරලා බලමු. වගුරු සහිත පසක් නම් ඒ කියන්නේ කළු පස පියට් කියලා කියන කළු පසක් නම් අනිවාර්යෙන් මේ පස අයින් කරලා අඩි 5ක් 6ක් විතර වැලි පුරවන්න ඕන. ඉතින් ඔයාලා ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. ඔයාලා නිවසත් ඉදි කරනකොට චාර්ටර්ඩ් ස්ට්‍රක්චරල් ඉංජිනේරගෙන් ස්ට්‍රක්චරල් ප්ලෑන් ලබා ගන්න. මන්ට දෙයක් දෙදරන්න ගත්තම ක්‍රැක්ස් ඇපිය වුණාම අපි රිපෙයාර් කරන්න බැරි වෙන අවස්ථා තියෙන. ඊට වඩා හානියක් වෙනවා. වැලි වැඩි කරාම ශක්තිය අඩු වෙනවා. ඉතින් මේ ඉන්දියාවේ කඩන් වෙන නිවසත් අපි හොඳටම දන්නවා කොහොමද ගුණාත්මක භාවයෙන් නිර්මාණය කරමු නැති ගයක් බව පේනවා. ඉතින් මේ වගේ කම්බි සිමෙන්ති වැලි මිශ්‍රණය අඩුවෙන් භාවිතා කරන්නත් හේතු වෙන්න පුළුවන්. අද අපි වරුණ මනම්පෙරි YouTube channel එකෙනුත් වරුණ මනම්පෙරි Facebook page එකෙනුත් අපි කතා කරලා බලමු. පහුගිය සති කිහිපයකට කලින් ඉන්දියාවේ පස්මහා ගොඩනැගිල්ලක් නිවාසයක් කඩාගෙන වැටුණා. ඒ ඇල තියෙන ඩිරෙක්ෂන් එකට. අපි ඒකට හේතුව අද කතා කරලා බලමු. මොකද අපිටත් ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඔයාලටත් මේ වගේ ඇලක් අභියස, කුඹුරක් අභියස නිවස ඉදි කරනවා නම් ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. නිසි chartered structural engineer ගේ structural plan, plumbing drawings, electrical drawings, architectural plans සියල්ලම ලබාගෙන අවසන්ලා තමයි නිවස ආරම්භන්න ඕන. ඔයාලට ඉගෙන ගන්න තියෙන මේ කඩා ගැටෙනවා සමග බලන්න කෝටි කීයක මිලියන කීයක පාඩුවක් දුන්නේ ඒ පවුලට. ඉතින් ඔයාලටත් මේ වගේ දේවල් වෙන්න පුළුවන්. දැනටත් ඇත්තටම වෙලා තියෙනවා. මේ ඉන්නෙත් මේ වගුරු ආශ්‍රිත ප්‍රදේශයක නිවාස ඉදි කරනවා. ඒ නිවාසත් කීපයක් මේ මොහොතේදීත් ඇල වෙලා තියෙනවා. ඉතින් අපි බලන්නේ පුළුවන් තරම් ඔයාලට එහෙම දෙයක් නොවි නිසි අයුරින් කොහොමද ඔබගේ නිවස ඉදි කරන්න කියලා. ඉතින් මේක හේතුවක් වෙන්න පුළුවන් ground settlement එක. ground settlement එක. ඒ කියන්නේ ඇල ආශ්‍රිතව water table එක ඉහළයි. දියසීරාව වැඩි, වතුර තියෙනවා. ඒතර බේස් කියලා තියෙන අපි කොලම්ස් කියලා තියෙන කණු. ඒ කණු ආශ්‍රිත වතුර නිතින්ම රැඳී තියෙනවා. ඒක හින්දා කාලයක් යනකොට මේ වතුර නිසා ගොඩනැගිල්ල ඒ දිශාවට තමයි කඩාගෙන වැටෙන්න ප්‍රධානම හේතුව වෙලා තියෙන්නේ. එතකොට මෙහිදී ඔබ ස්ට්‍රක්චරල් ප්ලෑන් ලබා ගත්තා නම් මේ වගුරු ආශ්‍රිතව නිර්මාණය කරනකොට ෆවුන්ඩේෂන් එක ගැන තමයි සැලකිලිමත් වෙන්න ඕන. ඔයාලා කොච්චර උඩට වියදම් කරත්, ඒ කියන්නේ සුපර් ස්ට්‍රක්චර් වියදම් කරත් වැඩක් වෙන්නේ නැහැ. ෆවුන්ඩේෂන් එක ගැන තමයි සබ් ස්ට්‍රක්චර් එක තමයි හරියට කරන්න ඕන. ඇලක් අභියස ඔයාලගේ නිවස ඉදි කරනවා නම් ෆවුන්ඩේෂන් වර්ග කීපයක් තියෙනවා. ස්ට්‍රිප් ෆවුන්ඩේෂන්, රාෆ් ෆවුන්ඩේෂන්, පයිල් ෆවුන්ඩේෂන් කියලා. ඉතින් මේ ඉන්දියාවේ මේ ගොඩනැගිල්ල බොහෝ වෙලාවට භාවිතා කරන්නේ නැත්තේ සාමාන්‍ය පැඩ් ෆවුන්ඩේෂන්. ඒ කියන්නේ බේස් වලවල් මෙහෙම තැන් වල දාලා ටයි බීම් එකකින් සම්බන්ධ වෙනවා. ඒතර බේස් වලවල් සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් වගුරු ආශ්‍රිතව නිර්මාණය කරනකොට ස්ට්‍රිප් ෆවුන්ඩේෂන් කියලා තියෙනවා. බේස් පොළොව යටින් යා වෙන්න ඕන. මේ විදිහට ඩිරෙක්ෂන් එකට බේස් යා වෙන්න ඕන. ඒතර උඩින් එන බර පීඩනය අඩු කරනවා. බලය අඩු කරලා පොළොව මත දරා ගැනීමේ හැකියාව වැඩි කරනවා. එතකොට වගුරු සහිත පසක් නම් ඒ කියන්නේ කළු පස පියට් කියලා කියන කළු පසක් නම් අනිවාර්යෙන් මේ පස අයින් කරලා අඩි 5ක් 6ක් විතර වැලි පුරවන්න ඕන. හරි කොරිඩර්ස් හරි පුරවලා තමයි ඒ කියන්නේ soil improvement එකක් කරලා තමයි ෆවුන්ඩේෂන් එක වල පටන් ගන්න ඕන. ඉතින් ස්ට්‍රිප් ෆවුන්ඩේෂන් වෙන්න පුළුවන්. රාෆ් ෆවුන්ඩේෂන් එක කියන සම්පූර්ණයෙන්ම කොන්ක්‍රීට් කරන්න වෙනවා. නැත්නම් කොන්ක්‍රීට් කළා ඊට අමතරව පයිලුත් යන්න වෙනවා soil එකේ තත්ත්වය අනුව. ඒතකොට එතන අපිට n value එකක් කියලා හොයන්න වෙනවා. SPD test කරලා standard penetration test කරලා. ඉතින් ඔයාලා නිවස කරනවා නම් පරිස්සම් වෙන්න. මේ ඉන්දියාවේ මේ ගොඩනැගිල්ල කඩා වැටීමට හේතු වෙන්නේ මේ කිසිම පරීක්ෂණයක් නොකර Tamanට හිතන විදියට ගොඩක් වෙනාට කොන්ට්‍රැක්ටර්ත් එක්ක එකතු වෙලා මේ නිවස නිර්මාණය කරපු නිසා තමයි මේ නිවස කඩාගෙන වැටුනේ ඇල දිශාවට. මොකද දියසීරාව මේ බේස් ආශ්‍රිතව වැඩි නිසා. ඉතින් ඔයාලා ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. ඔයාලා නිවසත් ඉදි කරනකොට chartered structural engineer ගේ structural plan ලබා ගන්න. ගොඩාක් වෙලාවට අපේටත් කාන්ට්ල මුණ ගැහෙනවා. මේවා ගැන දැනුවත් වෙලා නැහැ. structural plan මොනවද දන්නේ නැහැ. plumbing drawings වල වටිනාකම දන්නේ නැහැ. electrical drawings වල වටිනාකම දන්නේ නැහැ. ඒව නැතුව තමන්ම හිතලා කරන්න යනවා. මේ කොන්ට්‍රැක්ටර්ත් එකතු වෙලා. ගොඩක් වෙලාවට අනිවාර්යයෙන්ම අමාරු වැටෙනවා. කලින් කතා කරා මේ ඉන්දියාවේ මේ නිවස කඩා වැටෙන්න හේතුව තමයි ground settlement එක තමයි එක ප්‍රධාන කාරණය. අනිත් කාරණය තමයි වෙන්න පුළුවන් ඕවර්ලෝඩින්.
මේ නිවස සැලසුම් කරන්නේ නැත්නම් ගොඩාක් වෙලාවට මහල් දෙකක් හෝ තුනකට. ඒතකොට මහල් දෙකක් හෝ තුනකට සැලසුම් කරනකොට අපි සාමාන්‍යයෙන් බේස් වල ප්‍රමාණය අඩුයි. අඩි 3 වෙන්න පුළුවන් 4 වෙන්න පුළුවන්. නමුත් මහල් 5ක් ඉදි කරලා තියෙනවා. ඒතර මහල් 5ක් ඉදි කිරීමේදී බලය දරා ගන්න බේස් එකේ ප්‍රමාණය ලොකු කරන්න ඕන. එතකොට දැන් මේ නිවසේ එහෙම දෙයක් වෙලා නැහැ. බොහෝ වෙලාවට මහල් 3කට සැලසුම් කරලා අක්‍රමවත්ව කොන්ට්‍රැක්ටර්ගේ උපදෙස් අනුව සමහර දෙන්න කතා කරගෙන මහල් උඩට ඉදි කරන් යනවා. ඒ වගේ අවස්ථාන් ලංකාවෙත් අපි අපේ ක්ලයන්ට්ස්ලාත් ඕන තරම් අපිට දැකලා තියෙනවා. මහල් දෙකකට සැලසුම් කරනවා, වහල අයින් කරලා, රූෆ් එක අයින් කරලා ස්ලැබ් එකක් දානවා. ඒ ස්ලැබ් එක සමහරට මදි කියලා ආපහු උඩටත් ඉදි කරනවා. ඒක කාලයක් යනකොට මේ ක්‍රැක් වෙනවා. වෝල් ක්‍රැක් වෙනවා. ඊළඟට ස්ලැබ් එක ක්‍රැක් වෙන්න පුළුවන්. නැත්නම් සෙටල්මන්ට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා නිවසත් ඉදි කරනකොට හරියට සැලසුම් කරන්න ඕන. මහල් 3ක ඉදි කරත් මහල් 4කට විතර කම්බි යොදලා ෆවුන්ඩේෂන් එක සවිමත් කරනවා වඩා හොඳයි. ඒ කියන්නේ මහල් 3ක් ඉදිරි කරන බලාපොරොත්තු වෙන මහල් 4කට කම්බි රේන්ෆෝස්මන්ට් ෆවුන්ඩේෂන් එකේ වැඩි කරාට කමන්නේ අනාගතයේදී ගොඩාක් වෙලාට මේ earthquake area එක තමයි ශ්‍රී ලංකාව පිටලා තියෙන්නේ. දැන් සුමාත්‍රා වල ඉන්දුනීසියාවේ earthquake එකක් භූකම්පනයක් ඇති වුණාම ලංකාවටත් දැනෙනවා. යම් සෙලවීමක් සිදු වුණ ළඟදී නිවාසවල. ඒකින්ද ඔයාලා හිතා ගන්න පුළුවන් ලංකාව ආශ්‍රිතව භූකම්පනයක් වුණොත් මොන වගේ ගොඩනැගිලි කොපමණ ප්‍රමාණයක් කඩා වැටෙයිද කියලා ලංකාව ආශ්‍රිතව. ඒකින්ද ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. earthquake ගැන දැනුවත් වෙන්න ඕන. ඒට අනුරූපීව කම්බි වැඩි කරන්න ඕන ඔබගේ නිවසේ යොදන ප්‍රමාණය. අපි කතා කරා ඉන්දියාවේ මේ ගොඩනැගිල්ල කඩා වැටීමට හේතුව ග්‍රවුන්ඩ් සෙටල්මන්ට් එක වෙන්න පුළුවන්. ඊළඟට ඕවර්ලෝඩින් වෙන්න පුළුවන්. මහල් 3කට සැලසුම් කරලා 4-5ක් ඉදි කරනවා. අනිත් කාරණේ තමයි මැටීරියල් ඩිටියොරියේෂන්. ඒ කියන්නේ සුදුසු ගුණාත්මක භාවයෙන් ඉහළ මැටීරියල්ස් භාවිතා කරන්නේ නැහැ ඔබගේ නිවසේ ඉදි කරනකොට. ඒක ලංකාවෙත් වෙන වැඩක් ඒක. බාල කම්බි තමයි නිවසට දාන්නේ. මම ළඟදී ගියා ස්ලැබ් එකක් චෙක් කරන්න. ඉතින් ඒකේ භාවිතා කරලා තියෙන්නේ වියදම වැඩි කියලා බාල වර්ගයේ කම්බි වර්ගයක් භාවිතා කරලා තියෙන්නේ ස්ලැබ් එකට. ඉතින් පොඩි රුපියල් 50000ක වගේ ඉතුරුවක් තමයි වෙන්නේ. නමුත් Tamanට දෙයක් දෙදරන්න ගත්තම ක්‍රැක්ස් ඇපිය වුණාම අපි රිපෙයාර් කරන්න බැරි වෙන අවස්ථා තියෙන. ඊට වඩා හානියක් වෙනවා. එතකොට සුදුසු මැටීරියල්ස් භාවිතා කරන්න. විශේෂයෙන්ම කම්බි ගන්නකොට හොඳ ක්වොලිටි කම්බි, හොඳ බ්‍රෑන්ඩ් එකකින් කම්බි භාවිතා කරන්න. වැලි, සිමෙන්ති ඒවා නිසි ගුණාත්මක බයෙන් ඉහළ ද්‍රව්‍ය භාවිතා කරන්න ඕන. අනිත් කාරණය තමයි ප්‍රොපෝෂන් එක, මික්ස්චර් එක. විශේෂයෙන් ස්ලැබ් එකට 1 2 4 කියනවා. ග්‍රේඩ් 20 මික්ස්චර් එක භාවිතා කරනවා. ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. වඩා හොඳයි 1 1.5 ග්‍රේඩ් 25 මික්ස්චර් එක භාවිතා කරනවා නම්. ඒ කියන්නේ ග්‍රේඩ් 25 කියන්නේ සිමෙන්ති සාන්ද්‍රණය වැඩි, කන්සන්ට්‍රේෂන් එක වැඩි. එතකොට ශක්තිමත් භාවය වැඩි. මොකද සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකලි කරනකොට බාසුන් නැහැලා වැඩි කරනවා වැලි වැඩි කරාම ශක්තිය අඩු වෙනවා. ඉතින් මේ ඉන්දියාවේ කඩන් ගන්න නිවසත් අපි හොඳටම දන්නවා කොහොමද ගුණාත්මක භාවයෙන් නිර්මාණය කරමු නැති ගයක් බව පේනවා. ඉතින් මේ වගේ කම්බි, සිමෙන්ති වැලි මිශ්‍රණය අඩුවෙන් භාවිතා කරන්නත් හේතු වෙන්න පුළුවන්. එතකොට ෆවුන්ඩේෂන් එකේ ඒ හරි ක්වොලිටි තියන්න ඕන. තියෙනවා අපි ලැප් ලෙන්ත් කියලා තියෙනවා. කම්බි අතර තියන්න ඕන දුරවල් තියෙනවා. කවරින් කියලා තියෙනවා. විශේෂයෙන් වතුර තියෙනකොට කවරින් එක වැඩි කරන්න ඕන පොළව ආශ්‍රිතව. ඉතින් මේවත් නිසි ආයුරින් ස්ට්‍රක්චරල් ප්ලෑන් භාවිතා කරලා ඔබගේ නිවස ඉදි කරන්නේ අවශ්‍යතාවයක් තියෙනවා. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්වන්න ශාස්ත්‍රීය නිපුණත්වයේ ප්‍රවීණයා වරලත ඉංජිනේරු Waruna Manamperi Associate Private Limited අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ